හායි යාළුවනේ, ඔයාලට කොහොමද? මම නම් සුපුරුදු පරිදි කාලය ගත කරනවා. ඔයාලත් හොඳින් ඇති කියලා මම හිතනවා. මම අද මට හිතුණා අද කෙසෙල් කොලේ බත් එකක් කන්න ආස හිතුණා. මම අද හදන්නේ කෙසෙල් කොලේ බත් එකක්. බලමු නෑ යමුද එහෙමනම්. මුලින්ම මම බත් ලිපේ තියාගෙන මස් චිකන් ටිකත් හදාගෙන පරිප්පුවත් තමයි හදන්නේ. හදාගත්තේ. හදාගෙන කෙසෙල් කොලයක් කපාගෙන ඇවිල්ලා රස බත් එක බෙදන්න තමයි හදන්නේ. බලමුද? මස් බත් බෙදාගෙන මුලින්ම චිකන් ටිකයි පරිප්පුයි බෙදාගත්තා. පොඩි පොඩි දෙන්නත් කන්න ආසයි මෙහෙම. අපේ පුතා නම් ගොඩක්ම ආසයි පරිප්පු කන්න. පරිප්පු කන්න. ඒක නිසා තමයි මම වැඩිපුරම හැදුවේ. මාරම රසට ආවා මේ කෙසෙල් කොලේ බත් එක. කෙසෙල් කොලේ බත් කන එක කෑවහම මාරම රසයි. ඔයගොල්ලොත් හදලා බලන්නකෝ. හදලා බලලා කමෙන්ට් එකක් ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ෂෙයා පාරකුත් දාගෙන යන්න. මගේ වීඩියෝ හොඳයි නම් ඔයාලා නරඹලා හොඳ නරක කමෙන්ට් එකකින් දාන්න. අපේ පුතයි දුවයි දෙන්නත් වාඩි වෙලා බත් කනවා. බලන්නකෝ. ඔයගොල්ලන්ට තෙරුවන් සරණයි..